ආයිපොන් කියලා දත්තක් පිළිගන්න අදහදන්නද පිස්සු හැදෙන පොල් සම්බෝලය අරන් බාන්න පට්ට කොච්චි ටිකක් හම්බුණා මෙන්න කොච්චි මේ අර සුදු පාට කොච්චි එකයි එයාර හබරනා කියන පොඩක් ටිකක් සැර වැඩි එකයි ඒකන අපි ලුණු ටිකකුත් දාගන්න පොඩ්ඩක් දාලා අපි නිකන් ලුණු මේ හැන්දක් විතර තේ හැන්දක් විතර දාගන්න දාගෙන පොඩක් අපි මේ ටික කොටමු හොඳට පොඩි අපේ වංගෙඩියකුත් තියෙනවා ගල් වංගෙඩියකුත් තියෙනවා ඒකට දාලා පොඩක් කොටලා බලමු මොකද වෙන්නේ කියලා හොඳට අඹරලා ගත්තාම මේක මේ සාමාන්‍යයෙන් මේක එක විදිහට කරන දැන් මම මේ දාන්නේ මේ රතු ලුණු එක මාගානේ පොඩි රතු ලුණු ඉතින් මම මේකේ ටිකක් අර රට ලුණු කියන එකේ කැලේ ටිකක් අපල තමයි මේක දාන්නේ ඉතින් ඒකත් හොඳට වංගෙට දාලා කොටා ගන්නවා මෙහෙම ඒකේ කොහොමද අපිට කාලපොඩු සාමාන්‍ය ලංකාවේ නම් අර රට ලුණු කියන එක නෙමෙයි රතු ලුණු කියන එක දැන් බලන්න මේකේ හොඳ නැඹරිලා තියෙනවා ඉතින් අර ලොකු වෙනසක් නැහැ ඊපස්සේ ඉතින් මේ පොල් ටික ගාලා සාමාන්‍යයෙන් අපි නම් කරන්නේ පොල් ටික ගාලා ඉවරලා පොල් ටික ගෙඩි කීපයක් එක සැරේ ගෙනල්ලා ගාලා ඉවරලා මේ ෆ්‍රීසර් කරලා තියාගන්න පොඩි තමන්ට අවශ්‍ය ප්‍රමාණයට පොල් පින් වලට දාලා ඊපස්සේ හෙට සම්බෝලයක් හදනවා අද රැට විතර එළියෙන් තිබ්බම එළියෙන් හරි පිට්ටෙන් හරි ගාන්ට අර මේ සීතල ගතිය අඩු වෙලා ගාන්ට මේ සෙට් වෙන සම්බෝල හදන ගාන්ට ඒ ටිකක් දාලා එකට කොට යන්න මේක මම විශේෂයෙන් ඇත්තටම අපි හදන්නේ ලංකාවේ නම් ඇත්තටම අපිට එවලට ගන්න දඩක් ගාලා ගන්න පොල් ටික තියෙන හින්දා අපි විශේෂයෙන් මම මේ කරන දේවල් වැඩිපුර පෙන්නන්නේ අපි පිටරට ඉන්න යාළු මිත්‍රයන්ට බලන්න තමයි මේක ඇත්තටම කොහොමද කරන්නේ මොකද්ද වෙන්නේ අනම්මන කියලා පොඩ්ඩක් අපි විස්තරය තමයි අපි මේ කරන්නේ මොකද ගොඩක් අය ලංකාවේ දින ඉතින් අපි මේක අලුතෙන් කියලා දෙන්න දෙයක් නැහැ මෙහෙ පිටරටක ඉන්නකොට ගොඩක් පහසුකම් නැහැ උතර පොල් ඇත්තෙත් නැහැ ගොඩක් මම ඉන්න රටේ පොල් නැත්තෙම නැහැ මේ ඉතින් කලාතුරකින් තමයි පොල් ටික හම්බුනේ ඉතින් හම්බුනා ගෙඩි පහක් ගෙනල්ලා එකට තියාගන්නවා තියලා ගාලා තියලා හරි විදිහට වෙනම මේ ගාලා කරලා තියාගන්නවා මාගා පොඩි අර අතින් මේ කරන හිරමුණේකුත් තියෙනවා ඉතින් කොහොම තමයි වැඩේ වෙන්නේ හැබැයි තව පුළුවන් මේ ප්‍රෙස් අඹ පොල් එක නැතු උනත් අර වේලපු පොල් තියෙන ගොඩක් හැම මම හිතන්නේ ගොඩක් රටවල හැම රටකම වගේ ඒවෙන් උනත් මේක හදාගන්න පුළුවන් ඒකෙන් කරන්න තියෙන මෙහෙමයි පොල් ටික තමන්ට අවශ්‍ය ප්‍රමාණයට අරගෙන හොඳට නටන උණු වතුර ටිකක් දාලා නෑ ලුණු ටිකක් මුලින් මෙහි ඉන්නේ පොල් ටිකට දාලා ඉවරලා නටන උණු වතුර ටිකකුත් සාමාන්‍යයෙන් ගොඩක් නෙමෙයි සාමාන්‍ය පොල් ටික පෙඟෙන ගානට වගේ දාලා ඉවරලා මේ මික්ස් කරගත්තාම ඔන්න වැඩේ දැන් අපි සම්බෝලේ කොටලා ඉවරයි දැන් මේ ටික හොඳට තව ටිකක් පොඩි කරගන්න අනා ගන්නවා ඊට පස්සේ බලමු මේ ඊළඟට මොකද්ද කරන්න කියලා මොකද මම මේ සම්බෝලේ මේ විදිහට කන්නත් පුළුවන් ආයි කිසිම මේකක් නැහැ මේකට දෙහි ටිකක් දැම්මා ලුණු රස බැලුවා තව ලුණු පොඩ්ඩක් මදි ඒකින්ද මම ලුණු පොඩ්ඩක් දානවා ඉතින් මෙහෙම කන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ මොකද ඒකේ මම මේක ටිකක් මට තාරියක් කල් තියා ගන්න ඕන හින්දා මම මේකට පොඩි මේ ටෙම්පරාදු පාරක් දානවා තව අඩුම කුඩුම ටිකක් එකතු කරලා ටෙම්පරාදු පාරක් දානවා දෙහි ටිකක් දානවා එතන මොකද කිව්වා වගේ අර මේ පිටරට ඉන්නට තමයි හදන්නේ අර වේලිච්ච පොල් එක තමයි මම කතා කරලා ඉගෙන තමයි ඒකට උණු වතුර ටිකක් හරි නැත්නම් සමහර වෙලාවට පොල් කිරි කෑන් තියෙනවා ගොඩක් ඒවාට පිටරට වල තියෙන වගේ ඉතින් ඒ කෑන් එකක පොල් කිරි ටිකක් හරි දාලා ටිකක් පැය භාගයක් පැය කාලක් විතර තිබ්බාම නිකම්ම අර
තියෙන ටික මේ පොල් ටික නිකන් සාමාන්‍ය පොල් වගේ බාටපත් වෙන වෙලිච්ච පොල් එක. ඉතින් එහෙම කරන්න පුළුවන්. නැත්නම් අර උණු වතුර දාලා ඒ විදිහට දාලා කරන්නත් පුළුවන්. ඉතින් එක එක විදිහට කොහොම හරි අපිට ඉතින් 100ක් ලංකාවේ විදිහටම නැතත් ටිකක් හරි වැඩ දාලා හදාගන්න පුළුවන් විදිහට දෙයක් තමයි අපි මේ කියන්නේ. මොකද මේක නම් ගොඩක් දුරට මේ රසට ආවා. මේ විදිහට ගමුන් කන විදිහට තමයි මම දැන් මේ පෙන්නන්නේ. ඊළඟට දැන් මම මේ කල්පනා කළේ මම කිව්වා වගේ මේක ටෙම්පරාදු කරනවා. මාගා තිබ්බා පොල් තෙල් විතර නිකන් කියන්නේ සාමාන්‍යයෙන් මේ විදිහට තමයි නිකන් ප්ලාස්ටික් මේවල තමයි නිකන් දියර වශයෙන් නෙමෙයි සාමාන්‍යයෙන් ගොඩක් පිටරට වල දෙන්නේ. මොකද වැඩිපුර පොල් තෙල් පාවිච්චි කරන්නේ නැති හින්දා ගොඩක් රටවල ඒ වෙනකොට ගොඩක් රටවල පාවිච්චි කරන එළවලු තෙල්. දැන් මම මේ කරපිංච ටිකකුත් දා ගන්නවා. මොකද ටෙම්පරාදු කරනකොට ගොඩක් රසයි. කරපිංච ටිකකුත් දාලා ටෙම්පරාදු කරගත්තාම ඉතින් තව අපි පොඩි ලුණු කෑල්ලක් කපලා දා ගන්නවා. ලුණු කෑල්ලක් පොඩි රට ලුණු එකක් ඒකත් මේ කපලා ඒකත් දා ගන්නවා. ඒකයි සහ මේ තව මම කැමති අර මේ පොඩි මේකට මේ සුදු ලුණු පොඩි කෑල්ල ටිකකුත් එනවනේ. එතකොට අර සුදු ලුණු කෑල්ල කර වෙලා තිනවා. මේ ටික මුලින් දාලා පොඩක් ටික වෙලාවක් ටෙම්පරාදු වෙනවා. ටෙම්පරාදු වුණාම අර නිකන් කරවෙච්ච ගතියක් එනවා. සුදු ලුණු පොඩි නිකන් අමුතු රසයක් එනවා. ඒක මම සුදු ලුණු ටික තමයි ඊළඟ දාන්නේ. මුලින්ම ලුණු ටික බැජීගෙන එනකොට තමයි සුදු ලුණු එක අපි ළඟ දාන්නේ. අන්න එමය වෙන්නේ. මොකද මේ ඇත්තටම මේක මේ ගොඩක් රසයි. හදලා බලන්න මේ සාමාන්‍යයෙන් ඉතින් පොල් සම්බෝල් හදන්න ගොඩක් අය දන්නවා. මේ පොඩි නොදන්න අයටත් සහ පිටරට ඉන්නටත් ටිකක් ලේසි විදිහට තමයි මේක කිව්වේ. ඉතින් අමතක කරන්න එපා අපේ YouTube channel එක ගැන මේක රසය බලලා මේක ගැන විස්තරයක් හරි කමෙන්ට් එකක් එහෙම දාන්න. නැත්නම් like හරි unlike එකක් හරි දාන්න. මේක හරි නැත්නම් ඒ වගේම අපේ channel එකත් ඉස්සරහට අපිත් එක්ක ඉන්න අපි subscribe කරන්න අමතක කරන්න එපා. ඒක මම ටිකක් මේකේ මේ කෑලි මිස් ටික උන්නා. අරගේ මිස් ටික ඇති. ඒකට අර දැන් මේ ඒ ටික අපි ගොඩක් ටෙම්පරාදු කරන්නේ නැහැ. මේ සම්බෝලේ ඒ දාපු මිස් ටික ඒ කියන්නේ සම්බෝලේ ගොඩක් කරලා ටෙම්පරාදු කරන්නේ නැහැ. මේ ටික තමයි අපි ටික කර වෙන්න කරන්නේ. ටිකක් මේ හොඳට ටෙම්පරාදු වෙන්නේ. ඉතින් මේ ටික කර වෙන්න ටිකක් මේ ටික කර වෙන්නම නෙමෙයි ටිකක් රස වෙනස් වෙන්න ටෙම්පරාදු කරනවා. ඉතින් ඒකම මේ උඹලකට පොඩ්ඩකුත් දානවා. උඹලකද මේ සෑන්ඩක් විතර මම දැම්මා මේකට. ගොඩක් අය ඉතින් උඹලකටත් එහෙම ගන්න නෑ. මේ තියෙන දැන් සාමාන්‍ය හරි ප්‍රමාණයට ටෙම්පරාදු වෙලා. ඉතින් ඒකින්ද අපි අර කොටසට ඊට පස්සේ අපි සම්බෝලෙත් ඒකට මික්ස් කරගන්නවා. මේ ටිකක් වෙලා මික්ස් කරලා ඉවරලා ටිකක් තියෙන්න ආරින්න. එක පැත්තක් එහෙම තදට තියෙන්න ඇරියාම ඔයාලට පේනවා නිකන් යට පැත්ත නේ ටිකක් වැඩි කින්දර වගේ දාන්න. ඒ කියන්නේ ටිකක් වෙලා මේක කරලා වැඩි කින්දර වැඩි කරන්න. එතකොට පේන යට ටික මේ මම ටිකක් පොඩ්ඩක් පිච්චෙන ගතියක් වගේ. පිච්චෙනවා. එතකොට ආයෙසර මික්ස් කරන්න පුළුවන්. ඒ මික්ස් කළාම ඔයාලට තේරෙනවා මේ ගොඩක් වෙලාට මේ සම්බෝලේ හරි. විශේෂයෙන් මේ දවස්වලදී කොවිඩ් අනම්මන ප්‍රශ්න තියෙද්දි ගෙදර ගෙවල් වලටලා ඉන්නකොට ගෙදර ඉඳගෙන මොන හරි දෙයක් හදාගෙන ගන්න පුළුවන් නම් ඉතින් ගොඩක් හොඳයි. ඉතින් ඒවටත් එක්ක තමයි අපි මේ හැමෝම පොඩ්ඩක් උනන්දු කරන්නේ. මේව මේ ටික පොල් ටික තද වෙන්න තියෙනවා. තේල ටිකක් තිබෙකින්ද වැඩි කරනවා. එතකොට පේනවා ඔයාලට ටික කලක් ගියාම මේ ටික දුම් දාගෙන වගේ යට ටික පිටක් කරුවෙගෙන එනවා. අන්න එතකොට ටිකක් මික්ස් කරලා මේ කලවම් කරලා ගත්ත ගමන් අන්න වැඩේ. එතකොට සූඳක් කියන හොඳ සූඳක්. දැන් පේනවාද පොඩි දුමක් එක්ක පොඩි මේකක් කරන මොකද ගින්දරත් අපි වැඩි කරලා තියෙන්නේ. මේ වෙලාව අපි වැඩි වෙලා තියාගන්න මේ ටික මික්ස් කරලා ඉවරලා ඉක්මනට අපි එළියට ගන්නවා. ඒකයි මේකේ ක්‍රමේ. ගොඩක් කරලා තියාගත්තොත් වැඩි ටිකක් අර
ඕනට වැඩිය කර වෙන ගතියක් එන්න පුළුවන්. ඉතින් මෙන්න මේකයි සම්බෝලේ හදලා බලන්න රසම රස